යොවුන් වියේ තරුණයා සොරකම්වලද නිරත වී ඇති බවටයි අපට තොරතුරු වාර්තා වුණේ. මෙම වීඩියෝව අපි ඔබට ඉදිරිපත් කරන්නේ මත්කුඩු භාවිතා කළහොත් ඉන් ඇතිවන ආදීනව සමාජගත කිරීමට සහ නව පරපුර ඉන් මුදවා ගැනීම සඳහායි. ඉතින් ගියත් ගියත් නෑ කමක් නෑ. උඹට සිගරට් එකක් කරලා දෙනවා. ඈ? මම බඩු ටිකක් අරන් දෙන්න, මට බොන්න ටිකක් දෙන්න උදේ ඉන්න. කොහෙන්ද අරන් දෙන්නේ? පුවක් පිටින් අරන් දෙන්න සර්. අරන් දියා. කොහෙන්ද අරන් දෙන්නේ? පුවක් පිටින් අරන් දෙන්න සර්, මට ඉන්න බෑ සර්, සික් එකේ ඉන්නේ සර්. හරි, කොච්චර අරන් දෙනවද? කෑලි හතරක් විතර අරන් දෙන්න සර්. අල්ලා දෙන්න පුළුවන්ද? අල්ල අල්ලා දෙනවා සර්, අරන් දෙන්නම් මම. උඹට කෑල්ල කොනේ තියලා තිබ්බේ? මේ මෙතන ලයිට් කණුවේ. ඒක හරි, ඒක හරි, ඒක හරි. ඒ උඹට අරන් දෙන්න, උඹට දෙන්නම් බඩු. හරි සර්, බොන්න දෙන්න සර්, මට ඉන්න බෑ සර්. හරි, ඒක අරන් දීලා ගස්සනවා. බීඩි දෙක් දෙන්න දෙන්නට. බීඩි බීව හරියන්නේ නෑ සර්. සිගරට් බිව්වට හරියන්නේ නෑ සර්, දන්නවනේ සර් කොච්චර අමාරුද. ගැබ්ලින් නේද ගැබ්ලින්? ගැබ්ලින් හරියන්නේ නෑ සර්, බේත් කෝස් එක ගෙදරක් තියෙනවා, ඒකේ කුඩු ටිකක් මොකුත් ආවේ සර්. ගෙදරින් ඔය රුපියල් 2000 අඬලා අඬලා ඉල්ලගත්තේ මම. ඊට පස්සේ ආච්චි අම්මා බැංකුවට ගිහිල්ලා තමයි 2000ක් අරන් දුන්නේ මට. ඒ අනුව මෙම වීඩියෝවේ සිටින තරුණයා හෙරොයින් නොමැතිව සික් තත්ත්වයෙන් පෙළමින් සිටින්නේ මෙලෙසයි. අපිට ඉස්සෙල්ලා අවුනේ. අපි ඒ කාලේ මට කිව්වා ඒ ගමන හරියන්නේ නෑ කියලා. එනවා. හරිද, උඹට කෑලි හතරක් අරන් දෙන්නම් කියලා. මොන එක ඉස්කෝලේ යනකොට කතා කරලා වැඩක් නෑ. මේ ඉස්කෝලේ යද්දි කම්පියුටර් මූ ඇල්ලුවා. අල්ලනකොට අපි කිව්වා සොරකම් කරන්න බොන්න බෑ, බොන්න නෑ.